හායි හායි ළමයි, කොහොමද? මේ තියෙන්නේ මම ගමනක් යන්න මහපු ගවුමක්. ඉතින් මං හිතුවා ඒක ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් මම ඇඳුමක් මහන්න යද්දි තනි පාට රෙද්දක් තෝරගන්නවද, ප්‍රින්ටඩ් එකක් තෝරගන්නවද, මගේ ඇඟට ගැලපෙන ඩිසයින් එක මොකද්ද, ඒ වගේම මගේ හමේ පාටට ගැලපෙන්නේ මොකද්ද කියන එක මං ගොඩක් කල්පනා කරලා තමයි එහෙම මහන්නේ. මොකද මම ටිකක් මහත නිසා හැම ඩිසයින් එකම මට ගැලපෙන්නේ නෑ. ඉතින් දකින දකින දේ අඳින්නේ නැතුව තෝරලා බලලා තමයි මම අඳින්නේ. ඉතින් මේ තියෙන්නෙත් මගේ ඔළුවට ආපු ලස්සන ඩිසයින් එකක්. ඒක මට ගැලපෙන විදිහට මගේ මහත ටිකක් අඩු කරලා ටිකක් කෙට්ටුවට පේන විදිහට තමයි මම මේක හදාගත්තේ. ඉතින් මේ ගවුම ඕනම තැනකට ඇඳගෙන යන්නත් පුළුවන්. ඇත්තටම මේක මහද්දිත් මං හිතුවේ නෑ මේක මෙච්චර ලස්සනට එයිද කියලා. ඉතින් කොහොම හරි ඒක ලස්සනට මට තියෙනවා. මේ වගේ ලස්සනට කෙට්ටුවට පේන ලස්සන ගවුමක් ඕනේ නම් මේ නම්බර් එකට දැන්ම මැසේජ් එකක් දාන්න. ගවුම ලස්සනද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාගෙනම යන්න.